හලෝ ගයිස්, සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අදත් සාදරයෙන් පිළිගන්නවා SESL channel එකට. ඉතින් අදත් ඔයාලට ගෙනාවේ ඔන්ලයින් ඔයාලට earning එකක් ගන්න පුළුවන් අලුත් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එක ගැන කිව්වොත් ඉතින් ඔයාලට ඇඩ්ස් ක්ලික් කරලා ඒ වගේම ගේම්ස් සර්විස් වගේ දේවල් කම්ප්ලීට් කරලා සල්ලි හොයන්න කැමති අයට මේක සුපිරිම වෙබ්සයිට් එකක්. ඉතින් බලමු මොකද්ද මේ වෙබ්සයිට් එක, කොහොමද මේක වැඩ කරන්නේ, කොහොමද මේක රෙජිස්ටර් වෙලා වැඩ කරන්නේ, මේකේ පේ අවුට් එකක් ගන්න කොහොමද කියලා. ඉතින් අද කතා කරන වෙබ්සයිට් එක ගැන ලින්ක් එකත් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පින් කරපු කමෙන්ට් එකේ දාලා තියෙනවා. ඒ ලින්ක් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ලේසියම මේ වෙබ්සයිට් එකට එන්න. ඉතින් බලා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක තමයි CoinPayU කියන වෙබ්සයිට් එක. ඉතින් ඇත්තටම මේකේ ඔයාලට පොඩි පොඩි ඇඩ්ස් ක්ලික් කරලා ඒ වගේම සර්වේස් ඔෆර්ස් වගේ දේවල් කම්ප්ලීට් කරලා ගේම්ස් ප්ලේ කරලා මේකෙන් අර්න් කරගන්න පුළුවන්. ඉතින් මේකේ බලා ගන්න පුළුවන්, ඔයාලට මෙන්න මේ විදිහට ගේම්ස් ප්ලේ කරාට පස්සේ ඩොලර් 150, ඩොලර් 2, ඩොලර් 85 වගේ මෙන්න මේ වගේ, ලොකු ගණන් හොයන්න පුළුවන් මේකෙන්. මේකේ ටෝටල්, 8 මිලියන් යූසර්ස් ලා ඒ වගේම මිලියන හතරක්, ඩොලර් මිලියන හතරක්, රිවර්ට් පේඩ් කරලා තියෙනවා. මේ විදිහට, ඔන්ලයින් ටයිම් කියලා 6 years කියලා තියෙනවා. ඉතින් මේක බලා ගන්න පුළුවන්, ලොගින් කියලා තියෙනවා. ඊට පස්සේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා, කොයින්ස් අර්න් කරගන්න කියලා තියෙනවා. ඇඩ් ක්ලික් කරලා ගේම්ස් ප්ලේ කරලා එතනින් ඔයාලට පුළුවන් ඊට පස්සේ කෑෂ් අවුට් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි වෙබ්සයිට් එකේ මේන් ඉන්ටර්ෆේස් එක තියෙන්නේ. ඉතින් මෙතන මුලින්ම ඔයාලා කරන්න ඕන, මෙතන තියෙනවා sign up for free කියලා. එතන ඔයාලට පුළුවන් ඔයාලගේ email address එක මෙතනින් දීලා account එක හදාගන්න. මෙතන ඔයාලට පුළුවන් sign up with Google කියන එක ක්ලික් කරලා ඔයාලගේ Google account එක මෙතනින් පෙන්නාවේ ඒක සිලෙක්ට් කරගන්න ඕන මේ විදියට. එහෙම නැත්නම් email address එක දීලත් පුළුවන් මෙතනින්. මෙතන continue click කරලා account එක හදාගන්න පුළුවන්. මෙන්න මේ විදියට ඔයාලට account එක හදාගෙන දෙනවා. user name එකක් අහලා දෙනවා. මෙතන ඔයාලා කැමති user name එකක් දෙන්න පුළුවන්. දීලා මෙතනින් confirm click කරන්න ඕන. ඉතින් confirm click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදියට main dashboard එක open වෙනවා. මේ තියෙන්නේ CoinPayU කියන වෙබ්සයිට් එකට අපි රෙජිස්ටර් වුණාට පස්සේ එන මේන් ඩෑෂ්බෝඩ් එක. මේකේ තමයි ඔයාලට, ඇඩ් ක්ලික් කරන ඒවා, ඔෆර්ස් කම්ප්ලීට් කරන ඒවා, මෙතන සර්විස් කියලා තියෙනවා. මෙන්න මේ විදියට ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එක. ඊට පස්සේ මේකේ ලෙවල් සිස්ටම් එකකුත් තියෙනවා. ඔයාලට ඩිපොසිට් කරලා ලෙවල් එක අප් කරගෙන ඒ විදියට අර්න් කරගන්න පුළුවන්. ඉතින් බලමු කොහොමද මේකේ අපි ඇඩ් එකක් ඕපන් කරලා ඒකෙන් අපි ඉන්කම් එකක් ගන්න කියලා. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්, බ්‍රවුසින් කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ මෙතන අපිට, ක්ලික් කරන්න තියෙන ඇඩ් ටික මේ විදියට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ඇඩ් එකක් ක්ලික් කරාට පස්සේ මෙතන තියෙන පොයින්ට් ගාන අපිට ඇඩ් වෙනවා අපේ ඇකවුන්ට් එකට. ඉතින් මම මේක ක්ලික් කරලා පෙන්නන්නම් කොහොමද මේකේ පොයින්ට් ගාන අපිට ඇඩ් වෙන්නේ කියලා. මේ විදිහට ඇඩ් එකක් ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට තමයි රීඩිරෙක්ට් වෙන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එක ඕපන් කරලා පොඩ්ඩක් ස්ක්‍රෝල් කරාට පස්සේ මෙතන ඔයාලට ටයිම් එකක් යනවා බලා ගන්න පුළුවන්. ඒ ටයිම් එක ඉවර වුණාට පස්සේ තමයි අපිට, කොයින් ගාන අපේ ඇකවුන්ට් බැලන්ස් එකට ඇඩ් වෙන්නේ. මේ විදිහට තප්පර 12යි 11යි මේ විදිහට වැටෙනවා, සෙකන්ඩ්ස් ගාන. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්, කොයින් හය දශම, six point one coin, මෙතන අපිට ඇඩ් වුණා. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන 0 තිබ්බේ දැන් කොයින් 6ක් ඇඩ් වෙලා තියෙනවා. මේ විදිහට ඔයාලට මෙතන තියෙනවා මෙතන ඇඩ් 17ක් තියෙනවා. ඒ හැම එකක්ම ක්ලික් කරලා මේ විදිහට පොයින්ට් ගානක් එකතු කරන්න පුළුවන්. ඉතින් මම තව ඇඩ් එකක් ක්ලික් කරලා පෙන්නන්නම්. මේ විදිහට ඔයාලට පොඩි තප්පර ගානක් තමයි මේක ඕපන් කරලා ඉන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින්, මේ තප්පර ගාන ඉවර වුණාට පස්සේ අපේ ඇකවුන්ට් බැලන්ස් එකට මේක ඇඩ් වෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තව පොයින්ට් එකක් එකතු වුණා. ඊට පස්සේ මෙතන ඇඩ් වර්ග දෙකක් තියෙනවා, frameless ads ඊට පස්සේ framed ad කියලා. මේ දෙකම ඔයාලට ක්ලික් කරලා earn කරගන්න පුළුවන්. ඉතින් මේ framed ad කියන එක ඔයාලා ඇඩ් එක ඕපන් කරලා මෙන්න මේ විදිහට ක්ලික් කරාට පස්සේ මෙතනින් අපිට, මෙතනින් බාර් එකක් ෆිල් වෙනවා බලා ගන්න පුළුවන්. ඒක ෆිල් වෙලා ඉවර වෙනකන් අපි ඉන්න ඕන මේ වෙබ්සයිට් එකේ. මෙන්න මේ උඩින් මේක ෆිල් වෙලා ඉවර වෙනකන් අපි මෙතන වෙබ්සයිට් එකේ ඉන්න ඕන. ඉතින් මේක ෆිල් වෙලා වුණාට පස්සේ අපේ ඇකවුන්ට් එකට ඒ පොයින්ට් ගානත් ඇඩ් වෙනවා. මෙන්න මේ විදිහට අපිට එතනත් 0.6 කොයින්ස් ඇඩ් වුණා. ඒ විදිහට තමයි මෙන්න මෙතන තියෙන ඇඩ් වල දෙකම ඔයාලට ක්ලික් කරලා මෙතනින් පොයින්ට් ගානක් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඩෑෂ්බෝඩ් එකට ගියාට පස්සේ මෙතන මේන් බැලන්ස් එක 8ක් පෙන්නනවා. මේක අපිට මෙතන show USD කියන එක දුන්නට පස්සේ මෙතන USD balance එක බලා ගන්න පුළුවන්. නැත්තම් පොයින්ට් වලින් බලනවා නම් මේ ටික් එක අයින් කරාට පස්සේ මෙතන පොයින්ට් ගාන පෙන්නනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔෆර්ස් කියලා. ඔෆර්ස් වල ඔයාලට බලා ගන්න පුළුවන් මේ සමහර ගේම්ස් වගේ ඒවා ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා අපිට ඒකෙන් earn කරගන්න පුළුවන්. මේ ඇප්ලිකේෂන් තියෙනවා, ඒ අපි මොබයිල් එකට ඩවුන්ලෝඩ් කරලා මේක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ රිවර්ට් තියෙනවා මේකෙන්. ඉතින් මේකේ සර්වේස් වගේ ඒවාත් තියෙනවා. සර්වේ සමහර ඒවා නම් ශ්‍රී ලංකාව වලට සපෝට් කරන්නේ නෑ. ඔයාලට VPN එකක් වගේ දාලා නම් මේවා කම්ප්ලීට් කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා සර්වේ කම්ප්ලීට් කරපු කට්ටිය රටවල් එක්කම මේ තියෙන රිවර්ට් දිනාගත්තු ගාන. මෙතනින් ඔයාලට මේ හම්බෙච්ච රිවර්ට් ප්‍රමාණය තමයි පෙන්වන්නේ. ඉතින් මෙතන විනාඩියකට කලින් විනාඩි දෙකකට කලින් මෙන්න මේ විදිහට මේ කට්ටිය earn කරගෙන තියෙනවා. මෙතන අපිට ලීඩර් බෝඩ් එකට ගියාට පස්සේ මේකේ earning ගත්තු කට්ටිය බලා ගන්න පුළුවන්. මෙතන ලීඩර් බෝඩ් කියන එකට ගිහිල්ලා ඉතින් මේ තියෙන්නේ පොයින්ට් හයදාස් තුන්සිය පන්දාස් දෙසිය මේ ඩොලර් හය පහ වගේ earn කරගත්ත කට්ටිය ඉන්නවා රෑන්කින් වල. මෙන්න මේ විදිහට මේකේ ගොඩක් ලොකු earning වලට ගියපු කට්ටියත් ඉන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට මේක ඉන්කම් එකක් හදාගන්න. ඊට පස්සේ මේකේ තියෙනවා ටාස්ක් කියලා තියෙනවා. ඒකේ සමහර ටාස්ක් තියෙනවා. මෙන්න මේවා කම්ප්ලීට් කරාට පස්සේ මෙන්න මේ රිවර්ඩ් එක විදිහට මේ පොයින්ට් ගානක් හම්බ වෙනවා. පොයින්ට් 20 වගේ හම්බ වෙනවා. මේ සයින් අප් කියලා තියෙනවා. එක එක පොඩි ටාස්ක් තියෙන කම්ප්ලීට් කරන්න. මේ තියෙන Twitter page එක ෆලෝ කරන්න. ඒ වගේ පොඩි පොඩි ටාස්ක් තමයි අපිට කම්ප්ලීට් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා ඇඩ්වර්ටයිස් කියලා එකක්. මෙතන කැම්පේන් එකක් ඕන සිලෙක්ට් කරන්න පුළුවන් අපිට ඇඩ් ගානක් ක්ලික් කරලා එන විදියට. ඊට පස්සේ අපිට මේකේ ඇෆිලියේට් කියලා තියෙනවා සෙක්ෂන් එකක්. ඇෆිලියේට් කියන එකෙන් අපිට පුළුවන් මේකට ඔයාලගේ ඇකවුන්ට් එකට ඇෆිලියේට් ලා එකතු කරගන්න. ඉතින් මෙතන ඔයාලගේ ලින්ක් එකක් තියෙනවා. ඒ ලින්ක් එක කොපි කරලා ඔයාලගේ යාළුවෙක්ට සෙන්ඩ් කරාට පස්සේ එයා මේකට රෙජිස්ටර් වුණොත් ඉතින් ඔයාලට ක්ලික් කරන ගානෙන් පොඩි කමිෂන් එකක් ඇඩ් වෙනවා. ඒ විදිහට තමයි මේක ඇෆිලියේට් එකෙන් earn කරන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේකේ ඩෑෂ්බෝඩ් එකට ගියාට පස්සේ අපිට මේක ඕනනම් අප්ඩේට් කරගන්න පුළුවන්. මේකේ ප්ලෑන් තියෙනවා. ඊට ඔයාලට බෙනිෆිට් ගොඩක් තියෙනවා මේකේ මෙම්බර්ෂිප් එකක් ගන්න පුළුවන් නම්. මේ කොයින් 2500ක් වගේ එකතු වුණාට පස්සේ මෙතනින් අප්ඩේට් කරගන්න පුළුවන්. මේ විදිහට මෙතන මේ ප්ලෑන් එක බයි කරගන්න පුළුවන්. අපි නැත්තම් බේසික් ස්ටෑන්ඩඩ් ප්ලෑන් එකෙන් තමයි අපි මුලින්ම earn කරන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි මෙන්න මේ වෙබ්සයිට් එකේ ඔයාලට earn කරන්න තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක හොඳ වෙබ්සයිට් එකක්. මේකේ පේ අවුට් දෙන වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඔයාලා පේ අවුට් එකක් ගන්න තියෙන්නේ මෙන්න මෙතන මේ ඩෑෂ්බෝඩ් එකේ තියෙනවා කෑෂ් අවුට් කියලා. කෑෂ් අවුට් ක්ලික් කරාට පස්සේ ඔයාලා මෙතන පේමන්ට් මෙතඩ් බලා ගන්න පුළුවන්. PayPal, Bitcoin, Litecoin මේ වගේ පේ මේ වගේ ඔයාලට Binance එකට ගන්නත් පුළුවන්. මෙතන පේමන්ට් මෙතඩ් එක සිලෙක්ට් කරලා Binance නම් Binance select කරලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්, නෙට් මෙන්න මේ කොයින් ඇඩ්‍රස් එක දීලා ඔයාලට කොයින් 1000ක් එකතු වෙච්ච ගමන් මේක පේ අවුට් කරගන්න පුළුවන්. මේ විදිහට ඕන පේමන්ට් මෙතඩ් එක සිලෙක්ට් කරලා ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් පේමන්ට් එක මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාලගේ අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. ඉතින් මේ වගේම ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයන්න පුළුවන් ගොඩක් ක්‍රම මගේ චැනල් එකේ ගෙනත් තියෙනවා. ඒ වීඩියෝස් ටිකත් බලලා ඔයාලට පුළුවන් අර්නින් එකක් ගන්න. මම විත්ඩ්‍රෝ ප්‍රූෆ් එක්කම දාලා තියෙනවා. ඉතින් චැනල් එකට අලුත් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. මතක ඇතුව බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. ඔයාලා නොටිෆිකේෂන් එක මාර්ගයෙන් මං දාන වීඩියෝස් ගෙන්න ගන්න පුළුවන් ඔයා ගාවටම. ඉතින් වීඩියෝ එක මෙතන නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්..